ගොඩක් අය අහලත් නැති සමහර විට දැකලත් නැති මොකක්ද මේ අමුතුම භාණ්ඩේ. හරි මන් දන්නවා මං ගැන නොදන්න කෙනෙක් නෑ කියලා. හැබැයි මට විශ්වාසයි මං ගැන දන්න ඔය අයගෙන් භාගෙට භාගයක්වත් මාත් එක්ක යන්න නම් ඇවිත් නෑ කියන්න. උත්තර දේවිලා පුලතිසිලා එක පිම්මේ අපිව පහු කරන් ගියාට ගං අස්සේ අහිංසක මිනිස්සු ටවුමට එක්කන් එන්නේ මේ මම. උතුරු ලයින් එකේ යද්දී සමහර පුංචි ස්ටේෂන් හදලා තියෙන්නේ මොකටද කියලා හිතනව නේද? ඔය දේවිලට රැජිනිලට ඒ තැන්වල බ්‍රේක් වදින් නැති වුණාට ඒ පුංචි ස්ටේෂන් වල ඉඳගෙන ඉන්න අහිංසක මූණු දෙක තුන මග බලන් ඉන්නේ මේ මං එනකම්. එයාලට ඉන්න එකම ගමන් සගයා රේල් බස් එක. කෝච්චි වලනං ඉතින් එක පාරක් හරි ගිහින් ඇතිනේ. ඒත් ජීවිතයේ එක පාරක් හරි රේල් බස් එකකත් ගිහින් තියෙනවා කියන්න යමු දවසක මාත් එක්ක මහවහන්දියට. එහෙමයි කියලා ඔන්න කොල්ලො කෙල්ලො ටික වැල නොකැඩී එනව හෙම නෙවෙයි. කෝච්චියක සෙනගක් මට එක්ක යන්න බෑනේ. ඒ හින්දා නිවාඩු පාඩුවේ පොල් ගහවෙලට එන්න මං එක්කන් යන්න ඒ විනෝද ගමන. මේ ප්‍රවෘත්ති හැබැයි වෙනස්. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV නිවුස් Facebook පිටුවට ලයික් කරන්න. ආයුෂ බොහෝ වේවා. ඉන්නේ නාගොල්ලාගම ස්ටේෂන් එකේ. ගමනාන්තය මගේ තිබෙන හැබැයි පොල් ගහවෙලේ ඉඳලා මේ පැත්තට. ටයිමින් වෙනස් වුණා හන්දා ගමනාන්තය වෙනස් වුණා. දැන් මම ඉන්නවා නාගොල්ලාගම. මට හැබැත්තෙන් තියෙනවා මහව. ඉතින් අද ඇවිල්ලා ඉන්නේ මහව ඉඳලා පොල් ගහවෙලට රේල් බස් එකේ. ඉතින් රේල් බස් එක ගැන කතා කරනකොට දේවිලා රැජිනලා මැනිකලාට බ්‍රේක් වදින්න නැති තැන්වල ජනයාගේ අවශ්‍යතා ඉටු කරන සුන්දර රේල් බස් රිය තමා මේ. ඉතින් සුන්දර ගමනාන්තයක් වෙයි. සමහර අය දන්නවා ඇති, සමහර අය දන්නේ නැතුව ඇති. ඉතින් අද මාත් එක්ක ගිහිල්ලා බලමු කොහොමද අත්දැකීම කියලා. ඉතින් මේ ඉන්නේ නුවන් අයියා. නුවන් අයියා මට මීට කලින් හම්බෙලා නැහැ හැබැයි අපේ FB ගේ යාළුවෙක්. ඉතින් එතනට ආවිලා මම පෝස්ට් එක දැම්මට පස්සේ පෝස්ට් එකට කමෙන්ට් එකක් දාලා තිබ්බා මල්ලි මෙහෙ ඉන්නේ කියලා. ඊට පස්සේ කොහොම හරි ආවිලා ගෙදරට ගිහිල්ලා ගෙදර ඉඳලා දැන් ඇවිල්ලා ඉනවා නාගොල්ලන්ගම. ඉතින් නුවන් අයටත් ගොඩක් ස්තුතියි දක්වපු පුදු සත්කාර වලට. නැවත එන්න ඕන. මොකද හදිසි ආපු ගමනක්. නැවත නුවන් අයලා ගෙදරට එමු අපි. දැන් ඉන්නේ අපේ ප්‍රධාන මාතෘකාව රේල් බස් රිය. දැකලා තියෙන අය දන්නවා ඇති. නොදන්න අය බලන් යමු. තව සල්ප මොහොතකින්. දැන් මහවින් පිටත් වෙලා ඇති. මහව ඉඳලා විනාඩි 5ක දුරක් තියෙන නාගොල්ලාගම. නාගොල්ලාගම ඉඳලා යමු මාත් එක පොල් ගහවෙලට. පැය 2ක 3ක ගමනක්. ඒ ගමන ඇතුලේ සුන්දර කතන්දර ගොඩක් තියෙනවා. ඒ වගේම සංස්කෘතික කතන්දර ගොඩක් තියෙනවා. යනින් ගම මම හැමදේම පෙන්නනවා. ඔන්න එනවා. දැකලා තියෙන අය බලන්න දන්නවා ඇති. නොදන්න අය බලන්න. අද අපි යන්නේ මෙන්න මේකේ පෙට්ටි දෙකක් තියෙනවා. යන්න බෑ මේක. ඉස්සරහ
අයියන් කොකට. ඔන්න අපි ගොඩ වුණා. නොදැක්ක ලස්සන ගම්වල සිරලතාලා මුතුමැණික් කියලා දකින්න. ඒ වගේම තමයි ඉතින් රේල් බස් එක.
වෙන. මෙයා ඒ පුංචි ස්ටේෂන් වල ඉන්න ජනතාවගේ අවශ්‍යතාවයන් එදිනෙදා වැඩවලට එහා මෙහා යන උදව්. මේ බලන්න. වයන් කපලි වෙලා අර ඉස්සර කමත් ක්‍රමයට අර එකතු කරලා තියෙන. ඒ විදිහට තියෙනවා. මේවා ඉතින් අර මම කලින් කිව්වා වගේ දේවිලා මැණිකේලා දකින්න සුන්දරත්වයක් නෙවෙයි. ගම්වල ඉන්න සිරියලා තාලා ඊට පස්සේ මුතු මැණිකේලා කුමාරිලා දකින්න සුන්දරත්වයක්. විනාඩි 10ක් විතර පරක් වෙනවා. මම දන්නේ අපි අලින් කිව්වා වගේ අර රජින්ලාට දේවිලාට මුල් දනන එයාලා යවලා මෙයාව යවන්න. මේදී මේකත් අපේ අර පාර බස් එක වගේ තමයි. මේ තියෙන සීට් එක පස්සේ මෙහෙම මෙතන එකක් ඉවරයි. ආයෙ මෙතනින් අනිත් පැත්ත.
රේල් බස් රථයෙන් පොළගහවෙලට. ඔන්න පොළගහවෙලට ආව මහව හන්දියේ ඉඳලා ගමන ගැන කතා කරමු අපි. ඇත්තටම වෙනස් ගමනක්. හැබැයි අර පාරේ බස් එකේ එනවා වගේ හෝන් එක ඊට පස්සේ එන්ජින් ශබ්දය ඒ සියල්ල එකයි. නමුත් එනකොට තියෙන රේල් ෆීල් එන එක තමයි වෙනසකට තියෙන්නේ. ඒ වගේම දෙපැත්තේ සුන්දරයි කුඹුරු පහු කරගෙන එනවා. ඒ වගේ දේවල් නිසා තමයි විශේෂ. ඉතින් ඔයාලත් එනවා නම් පොල්ගහවෙලින් උදේ 5 මාට් එක යනවා මහව හන්දියට රේල් බස් රථය. නැවත මහවෙයි 2:05ට එනවා පොල්ගහවෙලට.